At insan insan. පොඩ්ඩක් එන්න අපි interview. Interview. Good morning uncle. Good morning. මේ මෙයාව දන්නවද? නෑ මං දන්නේ නෑ. මෙයාව දන්නේ නැද්ද? නෑ. මෙයාව දන්නේ නෑ? නෑ. මේ ශිෂ්නික. නෑ. නැන්දා. ශිෂ්නිකව අත්අඩංගුවට ගැනීම පිළිබඳ මොකද්ද ඔබතුමියට කියන්න තියෙන්නේ? අනේ මම නම් දන්නේ නෑ. මෙයාව දන්නේ නැද්ද? මේ ලංකාවේ හොඳම ගායකයෙක් නේ. මෙයාව අත්අඩංගුවට අරන් තියෙනවා. මොනවද ඔබතුමියට කියන්න තියෙන්නේ? එහෙම කියන්න දෙයක් කියන්න දෙයක් නෑ. දන්නේ නැතුව මොනව කියන්නද? ඔව් පොඩ්ඩක් එහාට යන්න. මේ ශිෂ්නිකව මේ අත්අඩංගුවට ගැනීම ගැන මොකද්ද කියන්න තියෙන්නේ? අනේ මං ඔය සම්බන්ධව මොකුත් දන්නේ නෑනේ. එයා හොඳ ගායකයෙක් නේ, දැන් අලුතෙන් ට්‍රෙන්ඩින් යන ගායකයෙක්. මෙයාව දැන් අත්අඩංගුවට අරන් තියෙන්නේ. ඔය කියන්නේ දන්නේ නෑ නේ. අනේ මං ඒ සම්බන්ධව මොකුත් කියන්න දන්නේ නෑ. Thank you. කරපෙංච ඕනද කරපෙංච? මේ ශිෂ්නිකව අත්අඩංගුවට ගැනීම ගැන මොකද්ද කියන්න තියෙන්නේ? දැකලා තියෙනවද? සින්දු කියන්නේ ගායකයෙක්. ආ මෙයා අත්අඩංගුවට අරන් පෙරේතා. මොකද්ද කියන්න දෙන්නේ? අත්අඩංගුවට ඒ මෙයාගේ මේ ගායකයෙක්ගේ ස්ක්‍රිප්ට් එක හොරකම් කරා කියලා බොරු චෝදනාවක් තිබ්බා. මේ අරන් අත්අඩංගුවට අරන් තියෙනවා. දේශපාලන පළි ගැනීමක් කියලා ඔබතුමා හිතන්නේ? ඔව්. අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. පව් නේද කොල්ලෝ? ඔව් පව් ඔව්. පොඩ්ඩක් සින්දුවක් අහිංසක විදියට කරන්න ඉන්න මනසෙක් ඉතින්. මෙයා වෙනුවෙන් තාම මේ ප්‍රෝග්‍රෑම් රට පුරාම කරන ප්‍රෝග්‍රෑම් 10ක් තිස්සේ. අපි අද පාගමනේ රට පුරාම යනවා මේ සම්බන්ධයෙන්. Okay, thank you. නිදහස් කරන්න තමයි කියන්නේ. මෙයාව මේ අත්අඩංගුවට අරන් ගායකයෙක් කියන්නේ නිදහස් කරන්න කියලා. හොරකම් කරා කියලා එහෙම මේ අත්අඩංගුවට අරන් තියෙනවා. අසාධාරණ වැඩක් කරලා තියෙන්නේ. ඒ කියන්නේ වෙන එක්කෙනෙක්ගේ කොපි කරා වගේ, ඒ කියන්නේ එයාලගේ වෙන සින්දුවක් කොපි කරලාද වගේ ඒකේ. දැන් ඉතින් මොනවද කොපි කරන්නේ නැතුව තියෙන්නේ? ඔව් ඉතින් ඔක්කොම ඈ දැන් ඔය ගායකයෝ ඔක්කොම කොපිනේ ඔක්කොම ආවේ මොකද එයාලගේ ඇයි මෙයාට විතරක් නෑනේ, ඔක්කොම කොපි කරලානේ ආවේ තැනකටනේ. ඉතින් ඇයි මේ අහිංසකයන් වදාලා තියෙන්නේ? ඔයාලා ඔය කියනකන් අපි දන්නේ නෑ. පව්. පෙරේදා පෙරේදා. ඉතින් මොකද්ද කරන්න ඕනේ? මිලියන 50ක් ඉල්ලනවලු. මොනවාද? එයා වන්දියක්. බලන්නකෝ. ඇයි ඔහොම අසාධාරණකම් කරන්නේ? කවුද එහෙම කරලා තියෙන්නේ? අපි හිතන්නේ මෙයා පොඩ්ඩක් පොලිටිකල් පැත්තේ හිටියා මේ කැම්පස් එකේ ඉන්න. සහන් අකලංකනේ ගායකයා. සහන් අකලංක කියලා ගායකයෙක්ගේ සින්දුවක් හොරකම් කළා. හොරකම් කරලා කියලා. එතකොට එහෙනම් අර මිනිස්සු කොච්චර මේවා කරන්න ඕනද? මිනිස්සු හැම දෙේම අද කොපි කරා හිටින්නේ. හැම දෙේම හොරකම් කරනවානේ. ඔය චූටි දෙයට එහෙම කරා කියන ඒ මනුස්සයට සහ ගහන. රටේ ජනාධිපති වුණාද ඔය වගේ බලු වැඩක් කරා නම් හරියන්නේ නෑ පුතා ඒක. බලන්නකො නේද මොනවාද ඔය අපරාධ අද බලන්නකො මොනවාද වෙන්නේ නැති අපරාධ ඈ කරන්න තියෙන මිනිස්සු හැම බලු වැඩම කරනවා. ඒවට කෝ කෝටි ගණන් වන්දි ඉල්ලනවද මිනිස්සු නෑනේ. මේ චූටි දෙයකට මේ මනුස්සයාට එහෙම කරන එක වැරදි. අපි යන්න. හරි පුතේ හරි. අපි නිලධාරියන් අපි Yeah. දෙන්න. රෝස මලේ නටුවේ කටු. අනේ බං ඔහොම මිනිස්සු. නටුව නොමේ මල සිඹිමි. මල සිඹිමි. ඇයි ඇයි එන බොස්. කියන්න මොකක්ද අහන්නේ? මොකද්ද අහන්නේ? මම කියන එක මට තේරෙන්නේ නෑ. මොකුත් අහන්න නැතුව මොකුත් කියන්න බෑනේ. ඈ සමීක්ෂණයක්ද පරීක්ෂණයක්ද? දන්නේ නෑ මොකද්ද කියලා. වීඩියෝ කරන එකක්ද? වීඩියෝ ප්‍රෝග්‍රෑම් එකක්ද ඔයාලගේ? මොකද්ද කියලා කියන්නෙත් නැතුව මට වාත භූත වෙලා ඉන්නේ, තේරෙන්නේ නෑ මොකද්ද කරන්නේ කියලා. ඈ වීඩියෝ කරන එක නේ? කියන්නේ නෑනේ කිසිම දෙයක්. ඒ කියන්නේ ගැටලුව. ඔයාලා මාව බ්ලැක්මේල් කරන්න හදනවද දන්නේ නෑ. වීඩියෝ ප්‍රෝග්‍රෑම් එකක් නම් කියන්න පැහැදිලිව. මොකද්ද කියලා දන්නේ නැතුව මොකද කියන්නත් බෑ. මේ මෙයා දැකලා තියෙනවනේ. දැකලා තියෙනවද? නෑ. ඒ මෙයා දැකලා තියෙනවද? නෑ. ශිෂ්ණික ප්‍රනාන්දු කියලා දැකලා නෑ? ගායකයෙක් මෙයා. මෙයාව මේ ඇරෙස්ට් කරලා තියෙනවා. ඔයාලා මොකද්ද ඒක ගැන හිතෙන්නේ? ඈ? ඒක මොකද හිතෙන්නේ නෑ. හිතෙන්නේ නෑ. ඇයි හිතෙන්නේ නැත්තේ? මොකද හිතෙන්නේ ඔයා ගැන? මේ මොකද හිතෙන්නේ? අයියෝ. මොකද හිතෙන්නේ? අයියෝ, මට හිතෙන්නේ නෑ. මං දන්නේ නෑ නේ. දන්නේ නෑ. දැකලා නෑ ෆෝන් පාවිච්චි කරන්නේ? නෑ. හරි අපි එහෙනම් කැම්පේන් එක කරමුකෝ. ඒ ඉස්සරහට එනවා. ඈ? ඉස්සරහට. අයියෝ. එමු එමු එමු. කොල්ලෝනේ කොල්ලෝනේ. නෑ නෑ නෑ. අයියෝ. ක්ලාස්ද? ඔව්. හරි මොනවද ක්ලාස්? ගණන්. මේ ශිෂ්ණිකව අත්අඩංගුවට ගැනීම පිළිබඳව මොකද්ද ඔබතුමාට කියන්න තියෙන්නේ? දැකලා තියෙනවනේ ගායකයෙක් ඉන්නේ. ලංකාවේ ජනප්‍රියම ගායකයා. දැකලාද? ශිෂ්ණික ප්‍රනාන්දු. වැඩි ගාණක් දන්න. බලන්නකෝ අහිංසක කොල්ලෙක් අත්අඩංගුවට අරන් තියෙනවා. මොකක් කියලාද හිතන්නේ? මොකක් සම්බන්ධයෙන්ද අත්අඩංගුවට අරන්? පව් අහිංසක කොල්ලෝ. හිතා ගන්න නම් බෑ, ඉතින් දැකලා නෑ ගොඩක්. ස්ක්‍රිප්ට් එකක් දැකලා නෑ. මේ කෙනෙක් ස්ක්‍රිප්ට් එකක් ගත්තා කියලා බොරු චෝදනාවක් දාලා තියෙන්නේ. අපි එයා වෙනුවෙන් කැම්පේන් එකක් කරනවා අද රට පුරාම. පාගමනින් යනවා. ඔව් මේ අපි කියමුද කැමරාව දිහා බලන් ශිෂ්ණික නිදහස් කරමු කියලා. කියමු. කියමු. ශිෂ්ණික නිදහස් කරමු. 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 හරි thank you. Thank you. මේ අන්න මෙයා දැකලා තියෙනවා නේ ගායකයෙක් ආවේ ප්‍රසිද්ධ ගායකයෙක් දැන් අලුතෙන් එන තරුණ ගායකයෙක්. ඈ ශිෂ්ණික ප්‍රනාන්දු කියලා. ඔව්. දැකලා තියෙනවා නේ? ඔව්, මේ මෙයාව අත්අඩංගුවට අරන් තියෙන අපි ආ වෙන වීඩියෝ කැම්පේන් එක යනවා අංකල් මේ අපිත් එක්කම කියමු ශිෂ්ණික නිදහස් කරමු කියලා. කැමරාව දිහා බලන් කියමු පටන් ගමු. ශිෂ්ණික නිදහස් කරමු. නිදහස් කරමු. ශිෂ්ණික නිදහස් කරමු. අංකල් විතරයි ශිෂ්ණික නිදහස් කරමු. ශිෂ්ණික නිදහස් කරමු. Thank you uncle. අපි කැම්පේන් එක යන්නේ..